මේ ඒක නෙමෙයි. ඔයා තාම මං කිව්ව දේ බැලුවේ නෑනේ. අපි හැමදාම මේ වගේ කුලිය ගෙවල් වල ඉන්නද? ආ මං ඔයාට කියන්නමයි හිටියේ. ඉඩමක් හොයනවා කියන එක ඉතින් ලේසි වැඩක් නෙමෙයිනේ. ඉතින් මං අපේ ඔෆිස් එකේ ලොයර් ඉන්දිකා මිස්ගෙන් පොඩි අදහසක් ගත්තා. එයා ඉඩමක් ගන්න විශ්වාසවන්ත කම්පැනි එකක් ගැන මට අදහසක් දුන්නා. ඉන්නකෝ මං ඔයාට පෙන්නන්න. මේ තියෙන තැන මෙයාලගේ අලුත්ම ප්‍රොජෙක්ට් එක අතුරුගිරිය තියෙන්නේ. ෂා මරුනේ. ඉතින් අපි හොයන්නේ අතුරුගිරිය එන්නේ. කො බලන්න. මේ එයාලගේ ලෑන්ඩ් එකමද? ඇත්තටම ලස්සනයි. හරිම ලස්සනයි. ලස්සන විතරක් නෙමේ. මේ තැන තියෙන අතුරුගිරිය වටින හොඳම ලොකේෂන් එක. මං කතා කරලා බැලුවම ඩීඩ් එක වගේම හැම ඇප්‍රූවල් එකක්ම පැහැදිලිව නිරවුල්ව තියෙනවා. ඒක නම් මට ෂුවර්. නැත්තම් අපේ ලෝයර් ප්‍රොමිස් ලෑන්ඩ් එක ගැන රෙකමන්ඩ් කරන්නේ නෑනේ. මට නම් ඉඩම බලන්න යනකම් ආසාවෙ බෑ. හරි අපි හෙට උදෙන්ම යමු ඉඩම් බලන්න. මං එයාලට කෝල් එකක් දෙන්නම් ඉඩම් බලන්න එනවා කියලා. හරි. Discover luxurious living in the tranquil heart of Athurugiriya city. Embrace serenity, sophistication and comfort in one perfect location. Don't miss this golden opportunity. Reserve your plot today. Call 071 295 1010. ආ. වාව්. හරි නිදහස්. Hi Dilu. Hi, good morning, sir. Good morning. මේ මගේ wife. Hi Hi. hi. Hi, Hello, good Mr. Dinu. මම දැක්ක ගොඩක් ස්ලොට්ස් සෝල්ඩ් වෙලා තියෙනවා. මොනවද දිනුක් දැනට අවైలබල් තියෙන ස්ලොට්ස්? දැනට මිස් අපේ වෙලායිනෙන් ලොට් 19 එක අවైలබල් තියෙනවා. ලොට් 21 එකත් අවైలබල් තියෙනවා. 20 එක නම් අපේ ඇත්තටම ළඟදි සෝල්ඩ් අවුට් වුණා. ඒ වගේම ෆ්‍රන්ට් එකේ ලොට් 6 එක 5 එක 4 එක අවైలබල් තියෙනවා. ඒ කියන්නේ අර ටික නේ? ඔව් අර ටික. ඒ ටික අවైలබල් තියෙනවා. ඊට පස්සේ ආයි අපේ 20 feet road එකට වෙන්න දැනට ලොට් 14 එක ලොට් 17 එක අවైలබල් තියෙනවා. ආයි 15 රෝඩ් දෙකක් තියෙනවා. ඒ 15 රෝඩ් දෙකේ බයි රෝඩ් එක ඇතුළට වෙන්න අපේ ලොට් 15 එක ඒ වගේම 16 එක අවైలබල් තියෙනවා. ඒ ප්ලොට් ටික තමයි මිස් දැනට අවైలබල් තියෙන්නේ. එතකොට දිනුක් මොකක්ද මෙතන තියෙන මේ ස්පෙෂැලිටි එක? මේක මිස් ඇත්තටම ස්පෙෂල් කියන්නේ අපි මේක අරියානා ඇපාර්ට්මන්ට් කොම්ප්ලෙක්ස් එක ගාවම පැරලල් තමා ලෑන්ඩ් එක පිහිටලා තියෙන්නේ. ඒ වගේම පැඩි ෆීල්ඩ් එක තියෙනවා අපේ බැක් එකේ. ඒ පැඩි ෆීල්ඩ් එකෙන් හොඳ ලුක් එකක් ඇවිල්ලා තියෙනවා ලෑන්ඩ් එකට. ඒ වගේම මිලේනියම් සිටි නිවාස සංකීර්ණයටත් ගොඩක් කිට්ටුවෙන් තමා පිහිටලා තියෙන්නේ. ඒ වගේම මේක ගනිද්දි සාමාන්‍යයෙන් මේ ඒරියා එකේ ඔක්කොම පිටින් ඇවිල්ලා පදිංචි වෙච්ච නේබර්හුඩ් එකක් තමා තියෙන්නේ. ඒකෙන් හොඳ එන්වයරන්මන්ට් එකක් බිල්ඩ් අප් වෙලා තියෙනවා මිස්. ඊට අමතරව අපි හොඳ ඩෙවලොප්මන්ට් එකක් දෙනවා. ඒ වගේම අපේ හොඳ සර්විස් එකක් තියෙනවා මිස්. අපි බැංක් ලෝන් එකට යන්න තමයි දිනුක් හිතාගෙන ඉන්නේ. කොහොමද ඩොකියුමන්ට්ස් වල තත්ත්වය? ඇත්තටම සර් මේකෙදි අපිට සර්ට ක්‍රම තුනක් හඳුන්වලා දෙන්න පුළුවන්. බැංක් ලෝන් එකට යනවා නම් අපි මේකෙදි දැන් ක්ලියර් ටයිටල් එකක් අපි චෙක් කරලා බලලා අරගෙන තියෙන්නේ කොහොමද. ඊට අමතරව අපි මේකේ පිඹුරුපත සියලුම දේ බ්ලොකින් අවුට් එක කඩලා ඇප්‍රූවල් වලට ඇවිල්ලා හැම දෙයක්ම ක්ලියර් කරලා තියෙන්නේ. ඊට අමතරව අපිට දෙන්න පුළුවන් සර්ට කෑෂ් වලට යනවා නම් හොඳ ඩිස්කවුන්ට් එකක් දෙන්න පුළුවන්. ඒ වගේම අපි 6 month payment plan එකක් හඳුන්වලා දීලා තියෙනවා. ඒකෙදි සර්ට ඉන්ට්‍රස්ට් ෆ්‍රී අපිට 6 month යනකම් ගෙවන්න පුළුවන්. ඒක තමයි අපේ තියෙන පේමන්ට් ප්ලෑන්ස් ටික සර්. රොෂන් මම ඇත්තටම කැමති අතන වෙල ගාව තියෙන ස්ලොට් එකට. එතන මාරම නිදහස් වයිබ් එකක් තියෙනවා. අපි එතන ලස්සන ගෙයක් හදමු. Discover luxurious living in the tranquil heart of Athurugiriya city. Embrace serenity, sophistication and comfort in one perfect location. Don't miss this golden opportunity. Reserve your plot today. Call 071 295 1010.